ඔව් දුවන්න ලප්පා ඉක්මනට නාගෙන ඉවර කරලා අපිටත් වහින්න ඉස්සරහ වැඩ තියෙනවා. දාන්නවත් දැක්කද අනේ කොහේ හරි දාලාද මං දැන්. ඔය තියෙන ඔතන එක? මං දෙකක් ගෙනුවා. ආ අතන එක ඔතන එහා පැත්තේ තියෙනව නේ පුතේ දන්වැල. සකු රාමුසු ඔය මොකක් හරි මොනවා ඩවුන්ලෝඩ් කරේ කියනවා? මම නේ අක්කලා. නෑ නේ. දැන් එන්නේ. අක්කලා ඉස්කෝලේ ගියාට පස්සේ ඔයානේ ෆෝන් එක දෙන්නේ. නිකන් කලින් තිබ්බ උදේ. ඕක තිබ්බේ නෑ ළමයෝ. කොහෙද ගිහින් ගන්නේ අක්කා? තිබ්බා. ඔතන දන්වැලක් තියෙනවද බලන්න එහා පැත්තේ. ඔතන තියෙනව නේ රත්තරන් පාට එක. ඔය තියෙන. මෙතන දෙකක් තියෙනවද? කහ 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 කහ. සීතලයි මේ අවුවේ. හිමීට හිමීට වහන්න. සුත්ත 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 හරි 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 හරි. ගැලවේ අතරේ. කොල්ලෙක් වුණා නම් පොඩ්ඩක් මොකද මගේ වැඩේ? වේවුලන. එයාට සීතලයි. ටුන් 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 ටුන්. හොඳට අතුලලා. අල්ලන් ඉන්න හැබැයි. එහෙම ඉන්නවා චුට්ටක්. මුල ටික විතරයි. මුල චුට්ටක් තමයි. පොඩි කා නම් කට කලින් දාලා නෑ උනේ. දැන් නෑ. දැන් පොඩ ෂේප් එකේ අල්ලන් යනවා නේ. ඉතින් හැමදාම ඔය වැඩේ කරන්න පුළුවන්. කොහෙද යන්නේ ටික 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 ලිස්ස ලිස්ස යන්නේ කොහෙද? ඔතන. අම ගාලා දාන්න එක සැරේ. අම ගාලා දාන්න. සීතලයි. මේ මහ දා. අස්ස එහෙමයි. ජොයි ජොයි ජොයි. ආ දැන් ඇතිනේ. මේ බලන්න කන ඇති. කවුරු හරි ඉන්නවද කියලා. ඇයි එපා. සනීපෙට අල්ලන් ඉන්නේ. පොඩි තැන. ආ ආ ඒක. කුටි කුටි කුටි. නාමු අපි නාමු. නාමු අපි හාමින් හාමින් ඉක්මනට නාලා ඉවර කරන්න. කැට් ගානේ බෑ. බෑයි කියලා බෑයි කියලා බෑ කියලා. ආ ඉවරයි ඉවරයි. බෑ කියලා බෑ මගේ බෑ බෑ බෑ. මන්ද ගෝද අර පස් ගොඩ එනාට පස් එක්ක සෙල්ලම් කරලා. ඔව් පස් එක්ක සෙල්ලම් කරලා උදේම ඔළුවත් හොදන්න. ඔක්කොම කෑලි ටික හොදනවා කොල්ලගේ. ආ හරි. චණ්ඩි චණ්ඩි කෝ කෝ කෝ. මගේ බල්ලියේ චණ්ඩි කියලා. අන්න අර පපුව ළඟ මේ දුඹුරු වෙලා තිබ්බ දැන් සුදු වෙලා. ඔව්. ඇයි අර පස් ගොඩ ඔය මොකද ඉතින් දානවා? කොචු. ආමි ආමි දඟලන්න කොහොමද? ආ හා ඉවරයි. තව පොඩ්ඩක්. සබන් ගෑවා. ඇයි දැක්කේ නැද්ද? දැන් ඔළුව ඔළුව පොඩ්ඩක් හොද ගන්න ඕනේ කොල්ලෝ. නෑ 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 කනට ඇයි එදා වගේ දඟලලා. දඟලන්න බෑ ටක් ටක් ගාලා ඉක්මනට හොදන්න. ඔන්න ආමින් හොඳ බලන්න. ආමින් ඔළුව කනට ඇයි. නෑ නෑ තව පොඩ්ඩක්. හරි හරි. ආ ඉවරයි ඉවරයි ඉවරයි. ඉවරයි ආයින්ද. ඒක ලේසි වුණා නේ. අයියෝ ඉක්මනට නාව ගන්න පුළුවන්. වතුර දාදා. හා හා ඇති ඇති පුතා ඇති. හරි. බෙල්ට්. දැන් ඉතින් වතුර ටික. ආ. නාලා ඉවරයි. ගසා එලන්න දන්නේ නෑ. අන්න. ගසලා. හයියෙන් ගසන්න. කො? ගසන්න ගසන්න. ඌට වෙවුලනවා. මේ මට කියලා පිසිදා ගන්න එන්න මොනවද වෙන කරන්නේ? ඒකත් ඉතින් මටම කියලා කරගන්නේ. අම්මටම කියලා කරගන්නේ. ගතා එලා ගන්න. ෂෝයි අර මල් පිපිලා අර අම්මා. අර මං. මමි අර. ආ ඔව් අක්කට රෑට පූජා කරන්න යන්න කොපි මල්. කොපි මල් පූජා කරන. ඔව්. හරිම සුවඳයි. ලොකුට කියන්න අද ආවම. කොපි මල් පූජා කරන්න කියලා. අතනත් එකක්. අතනත් තියෙනවා. මා ඔබේ මල්. පොලිස්. ඇයි අම්මා දවල්ටත් ඉන්නවද? කවුද? පොලිසියට. පොලිසිය ඉතින් මේ ඒ වැඩේට නෙමෙයි ඇවිල්ලා ඉන්නේ. වෙන වැඩකට කවුරු හරි හොයන්නේ. සීතලයි. හා හොඳයි. ඉක්මනට පිහිටලා ඉන්න..